සුබ දවසක් හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා graphic StyleLK YouTube channel එක අප්ලෝඩ් කරන තාත් අලුත් brand new video එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ Wondershare Filmora for motion tracking ගැන. ඉතින් මේක ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් YouTubers content creators වල ගොඩක්ම Wondershare Filmora වල මේ software එක use කරන අයට ගොඩක්ම වැදගත් දෙයක් තමයි මේ motion tracking කියන්නේ. ඉතින් අපි බලමු මේක Wondershare Filmora වලින් කොහොමද හදන්නේ කියලා. ඉතින් මුල ඉඳලා ඔක්කොම කියලා දෙනවා. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. හොඳ නම් ඔයගේ අදහස් පහලින් comment කරන්න. ඉතින් හැමදාම වගේ comment section එක open. ඉතින් තව මේ වීඩියෝ එක හොඳ නම් ඔයාලා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉතින් මම තව ඔයාලගේ YouTube channel එක කරන යාළුවෝ ඉන්නවා අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් තාම ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. හරි අපි යම් වීඩියෝ එකට හැමදාම වගේ මේ program එක host කරන මම ඔය මිහිජලක්. ඉතින් ඔයාලා මුලින්ම Wondershare Filmora software එක open කරගන්න. ඊට පස්සේ අපි මේ project panel එකට අපි මේ sample video එක import කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා track කරගන්න යන video එක import කරලා ඒක timeline එක track කරගෙන ඉලා drop කරන්න ඕනේ. ඊට පස්සේ අවශ්‍ය නම් මේක lock කරගන්න පුළුවන්. ඉතින් මම lock කරගන්න එතකොට අපේ motion tracking option එක on වෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මෙන්න මේක මේ video එක select කරලා ඊට පස්සේ මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් tool panel tools ටික මෙතන අපිට තියෙනවා properties tab එක ඊට පස්සේ තා මෙතන color tab එක ඊට පස්සේ time cropping tab එක අපිට මෙතන දීලා තියෙනවා ඊට පස්සේ අපිට මේ වගේ ගොඩක් tool අපිට මෙතන දීලා තියෙනවා. ඉතින් ඒකෙන් ඔයාලා කරන්න ඕනේ මේ motion tracking එකේ icon එක තියෙන එක. ඒ කියන්නේ මේ පැත්තේ දැන් එක දෙක තුන හතර වෙනි තියෙන tool එක ටික වෙලාවක් click කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් motion tracking යට තියෙනවා track camera track camera object motion in video and attach a graphic text or video to follow. ඉතින් එන්නේ ඒකට ඔයාලා එකපාරක් click කරන්න ඕනේ. ඊට පස්සේ අපේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ කොටුවක් apply වුණා අපේ වීඩියෝ එකට. ඊට පස්සේ අපි track කරන්න ඕනේ object එක ගාවට මේක ගෙනහිල්ලා මේ දාන ලකුණු හරියට මෙතන තියාගන්න. ඊට පස්සේ අපිට අවශ්‍ය ගානට මේක resize කිරීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ resize කළාට පුළුවන් අවශ්‍ය ගන්න මේක හදාගෙන මෙන්න මෙතන මේ තියෙන අපිට ඉබේට මේක ක්ලික් කරන් පස්සේ මෙන්න මේ වගේ properties tab එකට ඇවිල්ලා මේ video කියන option එක මෙතන on ලා තියෙන්නේ. එතෙන්දි motion tracking කියන එක ඇතුලේ මෙන්න මේ වගේ bar එකක් ඔයාලට බලාගන්න පුළුවන්. ඒක ඇතුලේ start tracking කියලා එකක් තියෙනවා. ඉතින් මම මේ start tracking කියන එකට එකපාරක් ක්ලික් කරනවා. ඊට පස්සේ බලාගන්න පුළුවන් මෙතන අපිට countdown එකත් එක්ක මේ video එක play වෙනවා. ඒත් එක්ක මේ අපේ apply වෙච්ච මේ කොටු වගේ එක ඒක ආයෙත් එක්ක මම මෙතන percentage එකක් අපිට දීලා තියෙනවා track වෙන ගානේ. හරි ඒක track කරලා ඉවරයි. දැන් ඔයාලට බලාගන්න පුළුවන් අපේ කාර් එක යද්දී ඒකත් එක්කම තා වීඩියෝ එකකුත් යනවා. ඊට පස්සේ අපිට මේකට default title එකක් වීඩියෝ එකක් වගේ add කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මේ පාර title එකක් මේකට add කරලා පෙන්නන්නම්. මම මේ default title කියන එක මෙතෙන්ට drag කරලා drop කරනවා. ඊට පස්සේ මේක මමගේ මේ කායකේ duration එක ගන්නටම හදා ගන්නවා. ඊට පස්සේ show properties කියන ගිහලා අපිට කැමති title එක මෙතන දාන්න පුළුවන්. මම අපේ channel එකේ නම දානවා මෙතෙන්ට. හරි අපේ channel එකේ නම graphic StyleLK මම දැම්මා. ඊට පස්සේ අපි මෙතෙන්ට අවශ්‍ය තැනින් අපිට මේක position කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මෙතන මේක මෙතනින් පොසිෂන් කරලා අපිට මේක අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන්. කස්ටමයිස් කරගන්න පුළුවන් පාටක් එහෙම දාලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ අපේ යට තියෙන මේ යට ලේයර් එකේ තියෙන මේ sample video එකෙන් sample video එක double click කරන්න ඕනේ. ඊට පස්සේ අපේ මේ properties tab එකේ motion tracking කියන bar එක යට අපි ආයෙනවා. ඊට පස්සේ යටින් වලට පොඩි ඔබ්ජෙක්ට් එකක් වගේ එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන none කියලා දීලා search bar එකක් වගේ එකක්. ඉතින් ඒකට උඩ එකපාර ක්ලික් කරන් පස්සේ අපිට තියෙන මෙතන none කියලා ඊට පස්සේ default title එක කියන්නේ මම දැන් ටික් එකට කලින් දාගත්ත title ඊට පස්සේ තව අපිට computer එකෙන් import කරන්න පුළුවන්. නැත්නම් add මෙතන blur effect එක ගැන තමයි කියලා තියෙන්නේ.
ඉතින් මම මේ default title කියන එක දෙනවා මොකද මට දැන් track වෙන අවශ්‍ය නෙවෙයි default title කියන එක. ඊට පස්සේ අපේ මේ apply වෙච්ච නිකන් අපි resize කරපු කොටුව එතනින් අයින් වුණා. හරි දැන් අපි වීඩියෝ එක මම full screen දාලා මලට play කරලා පෙන්නන්නම්. අපේ වීඩියෝ එක ඔයාලට බලාගන්න පුළුවන්. ඉතින් අපේ car එකත් එක්ක මේ අපේ graphic StyleLK කියන text effect එක යනවා. දිගටම ඒක motion වෙලා යනවා. ඒක ඉස්සරහටම. හරි ඉතින් ඔන්න ඔය විදිය තමයි මේ Wondershare Filmora X වල tracking කරන්නේ. අතරම ගියොත් මේ Wondershare Filmora X කියන software එකේ motion tracking ලේසි නැත්නම් අපිට Premiere Pro After Effects වගේ softwares වල keyframe making එක තමයි මේක motion track කරන්නේ. ඉතින් මේකෙදි කෙලින්ම directly අපිට මේ වීඩියෝ එකම එකපාර කරන්න පුළුවන්. නැත්නම් අරගේ keyframe ගානේ අපිට මේ motion tracking කරන්න වෙනවා. ඉතින් අද වීඩියෝ එකේ මෙච්චරයි. හිතනවා මේ වීඩියෝ එකේ මොන හරි ඉගෙන ගන්න නැති කියලා. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් මම sign out වෙනවා. මම හිතලක් සබයි. Sinhayo api Hinayen pava mau bimata wadi mau polove suwanda danena e sulage jawaya kat Mekayen duwana sinhayo api Hinayen pava mau bimata wadi mau polove suwanda danena e sulage jawaya kanna Mekayen duwana sinhayo api